සුබ දවසක් ආදරණීය දිවි පුතේ. දුෂ්කරය කියා හැර යා යුතුද ජීවිතය. කටු පොකුර සිප ගනිමු. හෙට මලක් වනු පිණිස. එහෙමනම් මේක හරිය දුෂ්කර කාලයක්. මේක ජීවිතේ අනේක විද පීඩනයන්ට ලක් වෙච්ච කාලයක්. මේ වසංගතයත් එක්ක අපි ගෙවන ඒකාකාරී කොටු වෙච්ච ජීවිතයක්. ඉතින් ඒත් අපට දුෂ්කරයි කියා හැර යන්න අයිතියක් නැහැ මේ ජීවිතය. අපිට ගෙවා දමන්නම සිද්ධ වෙනවා. ඒක නිසා අද දවසේ මම ඔබත් එක්ක බෙදා ගන්න හදන්නේ ඊටාම නැවුම් අත්දැකීමක් රත්නශ්‍රී විජේසිංහයන් විසින් ලියා පළ කළ වත්සානයේ පද්‍ය නිර්මාණය පිළිබඳව තමයි අද දවසේ මම ඔබත් එක්ක මේ කතා කරන්න සූදානම් වෙන්නේ. රත්නශ්‍රී විජේසිංහයන් 80 දශකයේදී ලියා පළ කරපු වත්සානය පද්‍ය නිර්මාණය ඇතුලේ වත්සානය නමින් ප්‍රකාශයට පත් වෙනවා මේ නිර්මාණය. ඔබ දන්නවා 11 ශ්‍රේණියේ නිර්දිෂ්ටය තුලත් අන්තර්ගතයි මේ නිර්මාණය. නමුත් මට මේ පිළිබඳව ලියවිච්ච විචාර කියවනකොට දැනෙච්ච දෙයක් තමයි ඒ විචාර බොහෝමයක්ම ඒකපාර්ශවීයයි. මම එහෙම කියන්නේ මේක සෝබාදහම පිළිබඳ නිර්මාණයක් කියලා තමයි මේ ගොඩක් අය මේකට අර්ථකථන දීලා තියෙන්නේ. හැබැයි මම දන්න විදියට මට දැනෙච්ච විදියට මේ නිර්මාණය තුළ ඊට හා ගැඹුරක් අන්තර්ගත වෙලා තියෙනවා. ඕනම නිර්මාණයක් දුවේ පුතේ ප්‍රධාන පාර්ශව දෙකක් නියෝජනය කරනවා. ඒ මොනවද? අපිට පේනවා මේ නිර්මාණයක් එක්ක සමාජ විවරණයක් එහෙමත් නැත්නම් ජීවිත විවරණයක්. කොරම නිර්මාණයක් එක්ක සමාජ විවරණයක් එහෙම නැත්නම් ජීවිත විවරණයක්. උදාහරණයක් විදිහට කියනවා නම් මාර්ටින් වික්‍රමසිංහ සමාජය පිළිබඳ ලියද්දී සරච්චන්ද්‍ර ජීවිතය පිළිබඳ ලිව්වයි කියලා තමයි විචාරකයෝ කියන්නේ. එහෙමනම් කිසිම නිර්මාණකරුවෙකුට අවශ්‍ය වෙන්නේ නැහැ ආදරණීය දරුවනේ මේ ගහක ලස්සන මලක ලස්සන දිය ඇල්ලක් කඩා හැලෙන හැටි කියන්නේ. ඔහු ඒ ඔස්සේ දකින්නේ තමන්ගේ ජීවිතයේ ස්මරණය, තමන්ගේ ජීවිතයේ හැලහැප්පීම, නැත්නම් මේ සමාජ ක්‍රමය ඇතුළේ තියෙන විවිධ දුෂ්කරතා. ඒක තමයි ඔහු තමන්ගේ නිර්මාණය තුළින් ප්‍රකාශයටපත් කරන්න හදන්නේ. හැබැයි මතු පිටින් බලනකොට තියෙන්න පුළුවන් මේ කඩා හැලෙන දිය ඇල්ලක ලස්සන, ගලා යන ගඟක ලස්සන, මලක වහලා ඉන්න සමනලයේ ලස්සන මේ නිර්මාණය තුළ තියෙන්න පුළුවන්. හැබැයි ඒ තුලින් දෙන්න හදන්නේ එක්ක ජීවිත අවබෝධය එහෙම නැත්නම් සමාජ අවබෝධය. ඒතර රත්නශ්‍රී 1985 ලියලා පළ කරන මේ නිර්මාණය ඔහුගේ පෞද්ගලික අත්දැකීමක් පොදු අත්දැකීමක් බවට පත් කරන්න ගත්ත උත්සාහයක් තමයි පුතේ අන්තර්ගත වෙලා තියෙන්නේ. මොකද්ද මේ පෞද්ගලික අත්දැකීම? තමන්ට ගුරුවරයෙක් විදියට මොනරාගලට ගිහිල්ලා සේවය කරන්න ලැබිච්ච කාලේ ඔහු හුලන්දා ඔය මොනරාගල දිස්ත්‍රික්කය හරහා ගලාගෙන යන හුලන්දා ඔය දිහා බලාගෙන ඔහු තමන්ගේ ජීවිතය ගැන ප්‍රකාශනයක් නිකුත් කරනවා. තමන්ගේ ජීවිතය ගැන ප්‍රකාශනයක් නිකුත් කරනවා ගඟක් දිහා බලාගෙන. ඒ ප්‍රකාශනය අපූර්ව නිර්මාණයක් විදියට ඔබ අතටපත් වෙලා තියෙනවා. දැන් අපි මොහොතකට බලමු මේ අපූර්ව නිර්මාණය මම කිව්වා මේක සමාජ විවරණයක් නෙමෙයි, මේක ජීවිත අවබෝධයක්. එතකොට රත්නශ්‍රී මොනරාගලට ගිහිල්ලා උගන්වනකොට තමන්ගේ දරු පවුල සමහර වෙලාවට ගාල්ලේ ඉන්නවා වෙන්න පුළුවන්. මොකද මේ වත්සානය ලියනකොට පුතේ වත්සානයේ පිටුමේ තියෙනවා, වත්සානයේ කෘතියේ පිටුමේ තියෙනවා හරි අපූර්ව සටහනක්. මම මේ සටහනත් එක්ක තමයි මේ වත්සානයේ නිර්මාණය රස විඳින්න යන්නේ. මේ වත්සානයේ කෘතිය එලි දක්වන්නේ එක පුදන්නේ ආදරණීය හේමමාලට. ආදරණීය හේමමාල. කවුද මේ හේමමාල?
හේමාලි කියන්නේ ඔහුගේ ආදරණීය බිරිඳ. ඔහු කියනවා මෙහෙම. කිරි සිරාවෝෂ්‍යක් පිල්පි කෘෂ ලැමට ඇදී එත්මැ. පිය යුරෝ දෙදෙන මොරහි බිම බලාගෙන හඬත් මැ. ලේ කඳුළු බින්දු නොසැදී ලැම දුකින් තෙත් කරත් මැ. හාමතේ නෙලා දරුවෝ රක්ෂා කරත් මැ. ආදරණීය හේමමාලිට කියලා මේ පිදුම ලියලා තියෙනවා. බලන්න. තමන්ගේ බිරිඳ දිහා බලාගෙන ඉන්න මේ අපූර්ව කවියක්. ඇගේ ලැම පල්ලෙහාට එල්ල වැටෙනවා. එහෙම තමයි එයා දකින්නේ. ඇයි මේ ලැම පල්ලෙහාට එල්ල වැටෙන්නේ? තමන්ගේ පරම්පරාව පෝෂණය කරන්න තමන්ගේ රුධිරය කිරට හරවලා. ඌට මේ සංවේදී බව තමන්ගේ බිරිඳ ගැන තිබිච්ච ඒ ආදරණීය හැඟීම තමයි ඔහු පොත පුදන්න යොදාගත්තේ. මේ ආදරණීය මිනිස්සයා, මේ ආදරණීය කලාකාරයා තමන්ගේ බිරිඳ මියගිය වෙලාවේ මට මතකයි මාස ගණනක් එක දිගට ලංකාදීප පත්තරේ කවි අතිරේකය ඉරිදා කවි අතිරේකය පුරවන්නේ තමන්ගේ බිරිඳ වෙනුවෙන් ස්මරණයන් ගොඩනක් එකතු කරගෙන. ඒ තරම් අපූර්ව මිනිස්සෙක්. එතකොට මේ කවියා තමන්ගේ බිරිඳට දක්වපු ආදරය, තමන්ගේ බිරිඳට දක්වපු කරුණාව, සෙනෙහස හුලන්දා ඔය එක්ක ගනුදෙනුවේදී අපට මතක් කරගන්න සිද්ධ වෙනවා. ඒකයි මම කිව්වේ දුවේ පුතේ මේක සෝබාදහම පිළිබඳ අර්ථකථනයකට එහා ගිය ජීවිත අවබෝධයක් අපි ඉස්සරහට අරන් යනවා. සමහර නිර්මාණ පෞද්ගලිකයි. සමහර නිර්මාණ තමන්ගේ ජීවිතයෙන් ඔබට හිතන්න බැරි තරමට කලාකාරයව කොටු කරගන්න. එහෙම කොටු කරගත්ත නිර්මාණයක් විදිහට තමයි රත්නශ්‍රීගේ මේ නිර්මාණය මම දකින්නේ. ඔහු ලියූ එකක් පමණයි. ඔහු තමන්ගේ බිරිඳ ගැන හිතපු එක් අවස්ථාවක් පමණයි. හැබැයි ඔබට තව සුවිශාල නිර්මාණ ප්‍රමාණයක් ඔහු මේ අත්දැකීම මුල් කරගෙන ලියලා තියෙනවා. ඔබට කියවන්න පුළුවන්. දැන් අපි කතා කරන්න යන්නේ අද දවසේ වත්සානය නිර්මාණය නිසා අපි ඒ ගැන යම් මදකට අවධානය ලක් කරලා බලමු. මේ ආරම්භ වෙන්නේ කොහොමද? වත්සානය කියලා කියන්නේ වැසි කාලය. සාමාන්‍යයෙන් ඔබ දන්නවා ඊසාන දිග මෝසමට කාලයක් තියෙනවා. ඒ ඔක්තෝබර් මාර්තු කාලය ඊසාන දිග මෝසම සක්‍රිය වෙන කාලය. ඒතර මේකේ කූට ප්‍රාප්තිය තමයි දෙසැම්බර් මාසය. ඒ කියන්නේ මේ අපි ගත කරන උතුවක් මාසය මෙහි කූට ප්‍රාප්තිය වැහැලා 7 දවසක් වැහැලා සියල්ලම හෝදා පාරුවට ලක් කරගෙන යන කාලයක්. මට මතක් වෙනවා කැලණි ගඟ ගැන කියනකොට අපේ පරාක්‍රම කොඩිතුවක්කු කියනවා කලින් නොදන්වා ලිපියක් නොයවා කළුගම් කොමලිය රෙද්ද කඩාගෙන ගෙටරින් ගූදා කියලා. ඒතර ගම් වතුර ගලන කාලේ දෙසැම්බර් මාසය ඒ තරමටම රට ජලයෙන් පුරවනවා, පෝෂණය කරනවා. ඒතර මෙන්න මේක තමයි කූට ප්‍රාප්තිය. මොකද දෙසැම්බර් මාසය. අපි මේ ගෙවන මාසය දෙසැම්බර් මාසය තමයි මෙහි කූට ප්‍රාප්තිය. හැබැයි දැන් මේ නිර්මාණය කියනවා ඔය දෑල දොඩ මලුය සුවඳ බැලුවා ඉන්ට නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම් කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන සොදුර නුඹ වාගේම හිනහේ මා එක්ක. දැන් හුලන්දා ඔය දිහා බලාගෙන ඉන්නකොට ඔය දෑල දොඩ මලු. දෑල කියන්නේ පුතේ දේ ඇල කියන පද දෙක සංදි වුණාම දෑල කියන පදය හැදෙනවා. මේක සාමාන්‍ය ව්‍යවහාරය අපි කියන්නේ ඉවුරු දෙක. එතකොට දැන් සමහර දරුවන්ට තියෙනවා ප්‍රශ්න සර් ඔය මොකද්ද ගඟ මොකද්ද කියලා අහනවානේ. දැන් මම මේ ප්‍රශ්නේ අහුවොත් ඔයා දෙන උත්තරේ මොකක්ද? ඔය මොකද්ද ගඟ මොකද්ද? පුතේ ගඟ කියලා කියන්නේ දීර්ඝ ගමන් මාර්ගයක් ගෙවාගෙන ඇවිල්ලා ඉතා විශාල ප්‍රදේශයක් පෝෂණය කරලා මහා විශාල ජලස්කන්ධයක් අරගෙන මුහුදට ඇදිලා එන එකක් තමයි ගඟ. ඉංග්‍රීසියෙන් අපි කියන්නේ රිවර් කියලා. එතකොට මේ ඔය කියලා කියන්නේ කුඩා ගමන් මාර්ගයක් අරගෙන ඇවිල්ලා යම් කුඩා ප්‍රදේශයක් පෝෂණය කරලා
ඒ වගේම පළලින් විශාලත්වයෙන් අඩු ගඟක නියුන් සහෝදරයයි කියලා කිව්වොත් ඉවරයි. ගඟට වඩා කුඩා දියපාරක් තමයි අපි ඔයක් කියලා කියන්නේ. ඒ නිසා දැන් මේ ඔයක් මේක. හුලන්දාව ඔය. දැන් නම් හුලන්දාව ඔයේ සබාදහම විඳින්න ටිකක් අමාරුයි. ඒකට හේතුව මොනරාගල නගරයේ තියෙන සියලුම කුණු කසල ටික දැන් හරවලා තියෙන්නේ මේකට. ඒ ඇල මාර්ගෝ හරහා ගිහිල්ලා වැටෙන්නේ මේ ගඟට. හැබැයි ඔබ නොදන්නව වෙන්න පුළුවන් මොනරාගල මිනිස්සු අතිවිශාල ප්‍රමාණයක් බොන්නේ නාන්නේ සියල්ල කරන්නේ හුලන්දාවේ. එතකොට අද එක කතා කරලා වැඩක් නැහැ. දැන් පරිසරය කියන්නේ සබාදහම කියන්නේ ඉස්සර මිනිස්සු රස විඳට දැන් මිනිස්සු භුක්ති විඳින දෙයක් නේ. ඉස්සර රස විඳිනවා. දැන් භුක්ති විඳිනවා. ඒක නිසා දැන් ඒ එක ගැන කතා කිරීම ප්‍රායෝගික නෑ. මේ 80 දශකේ අපේ කවිය ලියන්නේ. එතකොට මේක හරි ලස්සනට තියෙන්නේ නැතයි කියලා මට හිතෙනවා දැනෙනවා. ඉතින් ඔය දෑල දොඩමළුයි දැන් ඔය ඉවුරු දෙක කතා කරනවා. දැන් ඔබට තේරෙනවා එහෙනම් වතුර පිරিলা. ඉවුරු දෙකේ වදිනවා. එතකොට ඒක නිකන් හරියට අර ඉවුරු දෙක කතා කරනවා වගේ. ඔය දෑල දොඩමළු. සුවඳේ බැරුවා ඉන්න. කෙනෙකුට කියන්න පුළුවන් මේ නැවුම් වැස්ස නිසා මේ පොළවෙන් එන සුවඳ මේකේ සුවඳයි කියලා. නෑ. දැන් ඔය මල් පිපිලා තියෙනවා. ලස්සනට තියෙනවා මේක. එතකොට මේක සුවඳයි. ඊට පස්සේ සුවඳේ බැරුවා ඉන්න. නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම්. දැන් නිල් වතුර පිරීලා තියෙන්නේ. නිල්ල ගහන නිල් කැටේට වතුර පිරීලා තියෙනවා. එතකොට කොහොමද මම මේක අතහැරලා යන්නේ? ඔය ඉවුරේ ඉන්න අපේ කතකයට හිතෙනවා මම කොහොමද මේක දාලා යන්නේ? කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන. දැන් කෙකටියා ගහ මල් පොකුරක් වඩාගෙන ඉන්නවා කියලා එයාට දැනෙන්නේ. සොදුර නුඹ වාගේම හිනහැය මායක. දැන් බලන්න මේ මම ඒකයි කිව්වේ සබාදහම ගෙනිහිල්ලා අවසානට යා කියන්නේ කොතනද? තමන්ගේ ජීවිතය තුළ සොදුර නුඹ වාගේ. සොදුර කිව්වහම කෙනෙකුට කියන්න පුළුවන් සබාදහමට යා කවිය සොදුර කියනවායි කියලා. දැන් සාමාන්‍ය ව්‍යවහාරේ අපි සොදුර කියලා කියන්නේ අපේ භාර්යාවට. බිරිඳට, ප්‍රියම්බිකාවට. එතකොට සොඳුර ඔබ වගේ තමයි මේ ජලාශයේ හිනහෙන්නේ. දැන් පුතේ මේක ජීවිතයත් එක්ක අවබෝධ කරගන්නකො. මොකද්ද මේ කියන්නේ කියලා? ඔය දෑල දොඩමළු ගෙදර නෝන කච කච ගන්නවා කොච්චරද? සුවඳේ බැරුවා ඉන්න. එතකොට සෑන් පවුඩර් ගාගෙන ඇවිල්ලා එයා ගාව හරි සුවඳයි කියන එකද? නෑ. එයා ගාවින් එනවා ජීවිතයේ සුවඳ. භාර්යාව නැති ගෙදරක් පුතේ හරියට නේද? අර සුහුම් පලක් වගේ. කිසි ලකයක් නැහැ එළියක්. එතකොට මේ කියන්නේ ජීවිතයෙන් හමන සුවඳ. එතකොට කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන කියලා උත්ප්‍රේක්ෂාවකින් කිව්වේ මොකද්ද? අජීවී දෙයකට සජීවී බව දුන්නානේ කතකය. දැන් කෙකටියා පඳුර සුදු මල් පොකුර පිපිලා තියෙනවා කියනනම් අජීවී දෙය අජීවී. හැබැයි සුදු මල් පොකුර වඩාගෙන මේ අජීවී දේ සජීවී කළා. උත්ප්‍රේක්ෂා අලංකාරය. එනත්තම් ස්වභාවෝක්තිය ඉක්මවලා වර්ණනා කළා. උත්ප්‍රේක්ෂාවෙන් මේක කිව්වා. එහෙනම් දැන් මේ සුදු මල් පොකුර වඩාගෙන ඉන්නේ ගඟේ තියෙන මල් ගහ වුණාට මෙයාගේ නෝන එයාගේ දරුවෝ වඩාගෙන ඉන්න හැටි හිතෙනවා. නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම්? නිල් වතුර තුරුළු කරලා කොහොමද අතහැරලා යන්නේ කියලා අහනවා. නමුත් සිද්ධ වුණා මේ තියෙන ආර්ථික ක්‍රියාවලිය ඇතුලේ ඒ සියල්ල අත්හැරලා දාලා ඒ නිල් වතුර අතහැරලා මේ ගමන එන්න ගාල්ලේ ඉඳලා යක්කල මුල්ලේ ඉඳලා එතුමාට ඉන්න සිද්ධ වුණා මොනරාගලට මේ දුෂ්කරයේ ගෙවා දමන්න. මොකද ඉස්සර පත්වීම් දුන්නේ රජයේ සේවකයන්ට දුෂ්කරපත් වීම. දැන් නේ ගෙවල් ළඟට දෙන්නේ. ඉස්සර එහෙම දුන්නේ නෑ. අම්බා අවුරුදු 5ක් 6ක් අහවල් ප්‍රදේශ ගිහිල්ලා ඒ දුෂ්කර වැඩ කරලා එන්න ඕනේ. දැන් මේ ගිහිල්ලා ඉන්නවා. මොකක් අතහැරලාද? නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම්ද කියලා කිව්වට ඒ නිල් වතුර තුරුළු කරගෙන ඉන්න ඔහුට අවස්ථාව දුන්නේ නෑ. පවතින ආර්ථික ක්‍රියාවලිය විසින්. ඉතින් මේ ඔය දිහා බලනකොට තමන්ගේ ජීවිතය පසක් වෙනවා මේ කතකය. ඔහු ඒක ලියන්නේ. ඒ ඔය ඇසුරෙන් ලියන්න උත්සාහ කරන්නේ ඒක. තව ටිකක් දිහා බලාගෙන ඉන්නකොට එයාට පේනවා කුමුක්කතු වතුර නැමීලා දියට.
කුඹුක්කතු වතුර නැමීලා දියට දිය ගැලෙන හැටි පුංචි මාළුව දුටුවා. පුරපසේ සඳ එක්ක තරගයට මෝරන්ට හුලන්දා ඔයකින්ද මල්වරව ඉල්මාට. දැන් ඉල්මායම මල්වර වෙලා හුලන්දා. කලින් පිරිලා. එතකොට දැන් මේ කියනවා අර ගඟට ඔයට නැමිලා තියෙන කුඹුක් ගත්තක් මෙහෙම එමිස්සරේ අර වතුරේ හුලඟ නිසා වතුරේ ඔහම ඇතිල් වෙනවා. එතකොට පුංචි මාළු පැටව ඇවිල්ලා දිය කෙලිනවා. දැන් මේ මොකද්ද Tamanට දැනෙන්නේ පුතේ? Tamanගේ ජීවිතයත් එක්ක මේක ආඩ්‍ය කළොත් ඇතුළත් කළොත් මේ දැනෙන්නේ Tamanගේ දරු පැටව ටික හිස අතගාගෙන Taman ආදරය දක්වලා Taman කරුණාව දක්වන Tamanගේ දරුවෝ ටික Taman ළඟ ඉන්නවා වගේ දැනෙනවා. එහෙම දැනෙන්න ඕනේ. එහෙම දැනෙන්න ඕනේ කවියෙකුට. පුංචි මාළුව දුටුවා. එයා යාටම ප්‍රශ්න කරා. පුරපසේ සඳ එක්ක තරගයට මෝරන්න. පුර 15 මේ සඳ මෝරන්න ඕනේ. හැබැයි ඉතින් හුලන්දාව ඊට කලින්ම මල්වර වුණා. Taman ගැන කියන්නේ මම ඉක්මන් වුණා. මම ඉක්මන් වෙච්ච නිසා අද දුක් වෙනවා. ඒ වගේ හැඟීමක් අපට ඔහුගේ ජීවිතය පිළිබඳව ගෙන එන්නට උත්සාහ ගන්නවා. කතකයාගේ ජීවිතය පිළිබඳව ගෙන එන්නට උත්සාහ ගන්නවා. සෙනෙහය පිරීගිය ඔබේ නයන නිල් පොකුණ. ඔබේ ඇස් නිල් පොකුණ රූපක අලංකාරයක් දාලා තියෙනවා. සෙනෙහය පිරීගිය. සෙනෙහස පිරිච්ච ඔය ඇස් නිල් පොකුණක් වගේ. ඔය ඇසුරෙන් ඔහු දකින්නේ ඔහුගේ බිරින්දෑගේ ආදරය කරුණා බරිත දෙනේ. වචනයෙන් පරිසමාප්ත අර්ථයෙන්ම අම්මා ගාව තියෙන ඒ කරුණාව දයාව ඒ බිරිඳ ගාව තියෙනවා. ඒක සැමියාට දරුවන්ට දැක්වෙන දයාව විදිහට තමයි අපි අඳුරගන්නේ. ඔබේ නයන නිල් පොකුණ කියලා කිව්වේ ඒකයි. දිය නිලන වැසි සමේ රැලි නගා උතුරාය. දිය නිලන වැසි සමේ දැන් ඔය නම් නිල්ල ගහන කාලෙට තමයි මේක උතුරලා යන්නේ මේ. මොකද දෝරේ ගන්න. හැබැයි දැන් ඒක අපේ ජීවිතයට එකතු කළොත් දිය නිලන වැසි සමේ තාත්තලා අම්මලා දරුවෝ සියල්ල එකට එකතු වෙලා ඉන්නකොට තමයි මෙන්න මේ ආදරය කරුණාව ඇගින් උතුරාගෙන යන්නේ. බලන්නකො කියන අපූර්ව නේද? තමර පෙති අතර හිල්මැලි රේණු වැසි වසි. නෙළුම් පෙති පා වෙලා යනවා ගඟේ නේ? ඊට පස්සේ ඒ අතරට මොනවාද හිල්මැලි රේණු වැහි වහිනවා නේ? අර සෝබාදහමේ තියෙන ලස්සන කියනවා. ඔබේ සිනහවෙන් නිවේ හුණුව ගියලේ නා. දැන් ගඟ දිහා බලාගෙන උට හැන්දෑවට උට පේනවා දැන් රත් වෙලා ඉන්නේ වැඩ කරලා නේද? ළමයි එක්ක ඔට්ටු වෙලා ගුරුවරයෙක්නේ. ඊට පස්සේ පරිපාලනයත් එක්ක හැප්පිලා මේ රත් වෙලා ඉන්න ලේනහර උණු වෙනවා ගඟ දිහා බලාගෙන ඉන්නකොට. ඒ වගේම තමයි නේද? තමන්ගේ ආදරණීයන් මතක් කරනකොට තමන්ට සැනසුමක් දැනෙනවානේ. අපි පුතේ ජීවත් වෙන්නේ ස්මරණයන් තුල. නේද? ඔයාගේ මතකයේ සම්පූර්ණයෙන් ඔයාගෙන් අයින් වුණොත් නේද? ඔයාට සාමාන්‍ය ජීවිතයක් නැති වෙනවා. ඒතකොට අපි ජීවත් වෙන්නේ අතීතය තුල සහ වර්තමානයේ. වර්තමානයේ ජීවත් වෙන්න නම් ඔබට අතීතය අවශ්‍යම වෙනවා. අතීතය මකල වර්තමානයක් නැහැ. ඒ නිසා ඔහු අතීතය තුල ජීවත් වෙනවා. රත්නශ්‍රී විජේසිංහ ඒ අපූර්වයට මේක දකින්න. දුෂ්කර ප්‍රදේශයක ගෙවන මිනිස්සෙක්ගේ ජීවිතය ඔහු අත්දකින්න උත්සාහ කරන තමන්ගේ සහෘදයන් පිළිබඳව ඔහුට දැනෙනවා. ඒ සඳහා යොදාගෙන තියෙනවා නේද? රූපක යොදාගෙන තියෙනවා, උත්ප්‍රේක්ෂ අලංකාර යොදාගෙන තියෙනවා. ඒ වගේම අපූර්ව පද සංගঠনයක නිරත වෙනවා. විශේෂයෙන්ම ධ්වනිපූර්ණ භාෂාවක් යොදාගෙන තියෙනවා. පරිසරය ඇසුරු කරගෙන ජීවිතය ගැන කියනවා. නැත්නම් ව්‍යංගය පිරුණු භාෂාවක් යොදාගෙන තියෙනවා. සෝබාදහම ඇසුරු කරගෙන ජීවිතය ගැන කියන්නේ. එතෙන්දී අජීවී දේවල් වලට සජීවී බව ආරෝපණය කරලා තියෙනවා බොහොම අපූර්වට. දෙවට දිග ආරුක්කු කරඳවැල් යට සැඟව නිල්කුරුළු බිනිදු නිදි ඇහැරවන්නේ කුමට. තා පොඩ්ඩක් එහාට යනකොට ඔය අසල තියෙන ඒ වනරොදේ ආරුක්කු වගේ තියෙන බොහොම අපූර්ව තැන්වල කුරුළු පැටියෙක් නිදාගෙන ඉන්නවා කියලා දැනෙනවා. නේද? එතකොට රැගෙන දෝතට පෙර උණුකුමට හිරු වෙලියේ මිහිරි මව්කිරි වගේ පොවන්නේ නුඹලාට. දැන් හරියට ඒ කරදවැල් අරුක්කුව නිසා අර උඩින් එන හිරුවෙලිය පෙරිලා ඉන්නේ. එතකොට හරියට යාට දැනෙනවා පොඩි උන්ට මව්කිරි
පෝනවා වගේ. නේ? කොහෙටද යන්නේ? කුරුල්ලට හිරු එළිය පෙරිලා එනවා එක දැක්ක ගමන් ඔහුගේ ජීවිතයට යනවා. තමන්ගේ භාර්යාව දරුවට කිරි දෙන හැටි ඔහුට මතක් වෙනවා. ඒකයි මම කියන්නේ ජීවිතය නැතිව පරිසරයේ රස විඳින්න බෑ. ජීවිතයේ රස විඳින්නේ පරිසරයත් එක්ක. පරිසරය අපට අපේ ජීවිතය කියා දෙනවා. මේ වටපිටාව අපට අපේ ජීවිතය කියා දෙනවා. ඒකයි අපි පන්සලට ගියාට පස්සේ බෝගහ දිහා බලාගෙන ඉන්නේ. නේද? අර පන්සලේ තියෙන කොන්ක්‍රීට් තහඩු යකඩ ඒ ගොඩනැගිලි දිහා නෙමෙයි අපි බලාගෙන ඉන්නේ. අපි ගියොත් යන්නේ බෝගහ ගාවට. ඇයි ඒ බෝගහ අපට ජීවිතය කියලා දෙන්නේ. ඒක තමයි මෙතරම් මේ වෙන්නේ. මේ ගඟ දිහා බලාගෙන ඔහුගේ ජීවිතය ස්මරණය කරන්නේ. ඒක නිසායි මේක ජීවිත විවරණයක් ගණයට දාලා කතා කළ යුතුයි කියලා මම යෝජනා කරන්නේ. ඊට පස්සේ ඔහු කියනවා රමණීය වනගැබේ මොනරුන්ට පිල්වියන සන්නාලියක් කොහොම ඇන්දාද දේද? දැන් යාට පේනවා වැහි බස්ස වහින වෙලාවට ඔයාලා දකින්න මොනරු පිල්වි දාන්න කැමතිම වෙලාවනේ. අනිත් පැත්තෙන් වේදුණු පායන වෙලාවනේ. මේ සියල්ල කලේ වනාන්තරයට මේ ආඩ්‍ය වෙලා ඉන්න වනාන්තරයට අරගෙන ඉන්න සන්නාලියද රෙදි මහන කෙනා. ඒ කියන්නේ අර රෙද්දක ඇඳුමක තියෙන අපූර්වත්වය මේ දේවල් වල දකින්න ලැබෙනවා. මේ ස්වභාවික වස්තුන් වල දකින්න ලැබෙනවා. නේද? ඊට පස්සේ ඔහු කියනවා වැහි වතුර ඉහිනවා නම් වුන් විහිළුවට කුරුල්ලෝ ඉගිල්ලි වරෙන් ඔබ මා ළඟට කියලා. දැන් දේ දුන්න පායලද වහිනවනේ. වහිනකොට අර කුරුළු බැටියට කියනවා ඒ කට්ටිය වතුර විහිනවනා. ඒ කියන්නේ මේ වතුර ඉහිනවා නම් කියලා කියන්නේ වහිනවා නන්නේ. වහිනවා නම් මගේ ළඟට වරෙන්. මගේ ගාව තියෙනවා උඹට ආරක්ෂා. බලන්න. තමන්ට දැනෙනවා තමන්ගේ දරුවෝ අම්මා ගාව අම්මගේ හෙවනේ ජීවත් වෙන හැටි. හැබැයි තමන්ට ඔවුන්ට රැකවරණය දෙන්න තමන් ගාවට යන්න බෑ. ඇයි මේ තියෙන ආර්ථික ක්‍රියාවලිය නිසා. මේ ආර්ථික ක්‍රියාවලිය ඇතුලේ රජයේ සේවකයාට ඉස්සර පත්වීම දෙන්නේ 7000 පිටිසර දුෂ්කර පැත්තකට. මොකද මේ පැතිවල ඒ රස්සාවල් කරන්න අය නැහැ. උගතුන් නැහැ. ඉතින් ඒක නිසා මේ වෙන කොහෙන් හරි ගෙඩිහිල්ලා දානවා. එතකොට ඔවුන්ගේ ජීවිතවල තියෙන දුක්ඛිත පාර්ශවය තමයි මේ කතා කරන්නේ. දුක්ඛිත පැත්ත කතා කරන්නේ. මේක අදටත් තියෙනවා. දැන් හමුදාවක වැඩ කරන මහත්මයෙකුට උන්ට ගෙදරට යා ගන්න පුළුවන් ඉන්නේ මාස ගානකට සැරයක්. ඔහු කොච්චර හිතින් කොච්චර ඔහු ශක්තිමත් කෙනෙක් වුණත්, ඔහුගේ හදවත කොච්චර ශක්තිමත් වුණත්, ඔහුගේ අතපය කොච්චර ශක්තිමත් වුණත් පුතේ, ඔහු මනසින් සාමාන්‍ය මිනිස්සෙක්. ඔහුට ආදරය දෙනවා. කරුණාව දැනෙනවා. තමන්ගේ බිරිඳ මතක් වෙනවා, දරුවෝ මතක් වෙනවා. ඒක තමයි මේ කියන්නේ. එහෙමනම් ඔබ හිතන්න මෙහෙන් පිටරටවල් වලට ගිහිල්ලා වැඩ කරන අම්මලා කොච්චර දුකක් දරාගෙනද ඒ කටයුතු කරන්නේ. ඔවුන් කොච්චර වේදනාව විඳිනවද තමන්ගේ දරු පවුලට අඩුතරමින් මේ පේනමානයකවත් නැහැ. මාසෙකට ඇවිල්ලා යන්නවත් නැහැ. ඉතින් මෙන්න මේ දුෂ්කර ජීවිතය ඇතුලේ සෝබාදහම දිහා බලාගෙන හු කලේ මේකම තමයි පුතේ අතීත ජනකවිය කලේ. කරත් යන ගමන් කිව්වා මේ මොකද්ද මේ කරත් දක්කන ගමන් කරත්තකාරයා නැත්නම් අපි කියන්නේ කරත්තේ පදින මිනිස්සයා කියනවා මේ හපුතලේ කන්ද දැකලා බඩ දනවා කියන. පව්කල ගොනු වැදපන් හපුතල. ඒකම තමයි කිව්වේ. හපුතලේ කන්ද දැකලා බඩ තමන් ඉස්සරහා තියෙන කන්ද දැක්කහම තමන් බඩපපු හොස් කරලාපත් වෙනවා. අවසන දරුවන්ට කන්න බොන්න ටික අරන් යන්න ඕන. ඊට පස්සේ තව නෑද හිත මිතුරන් එක්ක ඒ ගනුදෙනු කරන්න මේ සියල්ල දැනෙනකොට තමන්ට දැනෙන දුක කරත් යන ගමන්. ඒකම තමයි රත්නශ්‍රී ඔය දිහා බලාගෙන කියන්නේ. ඒකයි මේකට ජීවිත විවරණයක් කියන ලේබල් එක අපි අලවන්නේ. එහෙම නැතුව මේ ඔය තියෙන ලස්සන ඒක හරි ඔය ලස්සනයි. අපි ඒක රස විඳිනවා. හැබැයි ඒ රස විඳිනකොට ඒකෙන් අපේ ජීවිතයට ගන්න ඕන අවබෝධය ඉතා වැදගත් වෙනවා. වැහි වලාකුළු රංචු කඳු මුදුන් වල ලගින බලන්නකෝ. වලාකුළු රංචු කඳු මුදුන් වල ලග්ගනවා. පණ දෙනවා මේ අජීවි වස්තුවට. උත්ප්‍රේක්ෂ අලංකාර. කඳු මුදුන් වල ලගින. දැන් මේ තැනිබිමට හිතලයි මගේ හිතට. තා පොඩ්ඩකින් මේ කඳු වල තියෙන වලාකුළු පන්ති මම ඉන්න තැනට එනවයි කියලා කියන්නේ පුතේ තා පොඩ්ඩකින් මේ පැත්ත වැස්සෙන් හේදිලා යනවා. තා පොඩ්ඩකින් මේ වැස්සට මාව තෙමෙනවා. එතකොට
ඔහු කියනවා වැසි සමයේ රෑඳේ සිහිනයක් වීන. එතකොට මම දුවගෙන යනවා මගේ ගෙදරට. මම ඉන්න නවාතැනට. ඒ ඇඳේ හීනයක් වෙලා ඉන්නේ. ඔබ එන්න. ඉතින් මගේ හෙට දවස මට දෙන්න. මට හෙට අලුත් දවසක් ලබන්න නම් ඔබ හීනෙන් හරි එන්න කියලානේ කියන්නේ. ඒකනේ වංකගිරියට මාරු වීමේම මෙතුමා කියන්නේ හිමයට ඇවිල්ලා හිම වතට ඇවිත් හීනෙන් සීත සඳුත්තවර පන්නේ කියලා. මගේ විසවුනේ අසාපන්න ඔබ මන්ත්‍රී දේවියෝනේ දුෂ්කරව මේ පලාතෙන් මට යන්න දෙන්න දේවි. ඒක කියන ගමන් ඔහු කියනවානේ මේ හිම වතට ඇවිත් හීනෙන් සීත සඳුත්තවරන්න කියලා. තමන්ගේ භාර්යාවට හීනෙන් එන්න කියලානේ කියන්නේ. වෙන කොහොමද යන්නේ? වෙන යන්න ක්‍රමයක් තියෙනවා. දැන් අදට තාක්ෂණීය දියුණු වෙලා නේද? තාක්ෂණීය දියුණු වෙච්ච නිසා නේද? WhatsApp වලින් හරි වෙනත් මොකක් හරි තාක්ෂණික ප්‍රයෝගයක් කරහා මේ දැන් ලං වෙලා කතා කරන්න පුළුවන්. හැබැයි 80 දශකයේව තිබුණේ නෑ. නේද? එතකොට හීනෙන් විතරයි තමන්ගේ භාර්යාව දැනෙන්නේ. දෙන්න දෙමහල්ලෝ දෙපලේ සිට කියවු කවි කියන නිර්මාණය රත්නශ්‍රී කියනවා පුතේ හීනයෙන් වගේ ඔබේ කටහඬ අසවි. කොහෙද කියන්නේ තමන්ගේ පුරුෂයා ඈත ප්‍රදේශයක වැඩ කරනවා. එයාට නිකන් ගෙදර ඉන්න භාර්යාවට දැනෙනවා එයා රෑ ගෙදර ඇවිල්ලා වගේ හීනෙන් වගේ ඔබේ කටහඬ අසවි. පාන අරන් එමි ගේ දොර හැර බල. මාසේ පඩි දුන්නේ නැතුව දැයි හිතමින් පේන කරුවලට මම මොනවා කියන්නේ. මම මොනවා කියන්නද පේන කරුවලට කවුරුත් නැහැ බලන්න දෝංකාර දෙනවා මහත්තයා ගෙදර එනවද එතකොට එයා එහෙ ඉන්න මොකද කිව්වේ අලුත් කොළ එපා සේපාලිකා ගහට හිනා එපා රතු එරබදු තොල් ළඟට මාසේ පඩියවත් නැත්තම් අන්තිමට වසන්තයට මග වියදක්කෝ එන්න අවුරුද්දට ගෙදර එන්න පඩි හම්බෙන්නේ මේක තමයි ජීවිතයේ දුෂ්කර. ඒක ඔහු අවසාන කවියේ බොහොම අපූර්වට කියනවානේ පුතේ. ගිම්මානයේ ගිලන්නේ කුරුසව සුදු වැලිව. ඇදීදී ඉකි ගැසූ ගඟ නැවත පිරිපුණි. හුලන්දා ඔය ගිම්මාන කාලේ කුරුස වෙලා කෙට්ටු වෙලා හිටියා. පෝෂණය නෑ. නේද? අපේ ජීවිතත් එහෙමයි. දුෂ්කර කාලේ අපි ගෙවන්නේ එහෙමයි. හැබැයි දුෂ්කරය ක්‍රියා හැරයා යුතුද ජීවිතය කටුපොකුර සිපගනිමු හෙට මලක් වලු. අද මම මේ දුක විඳින්නේ අර දුෂ්කරයි කියන වචනේ ඔහු මේ නිර්මාණය ඇතුළට දැම්මා. මේක ඒ කාලේ හිටපු පාලකයන්ට තේරුණා නම් මේ අයට දෙනවා පුතේ තමන්ගේ ගෙවල් කිට්ටුවටපත් වීම අද වගේ. දැන් නම් වාසනාවකට එහෙම දෙන නිසා ලොකු දුකක් කරදරයක් නැහැ. ඒක සීමිතයි. හැමෝටම ලැබෙන්නේ නැහැ මේ අවස්ථාව. එතකොට දුෂ්කරයි කියලා කරන්න දෙයක් නැහැ. අත්හැරලා දාලා ජීවිතේට සමුදෙන්න බෑ. මේ ගඟ එහෙමනේ මැරිලා වේදිලා ගිහිල්ලා හින්දිලා ගිහිල්ලා එකපාරට සරු වෙනවා. ඉතින් අපටත් හොඳ දවසක් හෙටෙයි කියලා හිතලා නේද මේ දුක දරාගෙන ඉන්නව වෙන කරන්න දෙයක් නැහැ. දුෂ්කරයි කියා හැරයා යුතුද ජීවිතය කටුපොකුර සිපගනිමු හෙට මලක් වඩු පිණිස. හෙට මලක් දකින්න නම් අද කටු වැනගෙන කටුපොකුර සිප ගන්න වෙනවා. දුෂ්කරේ ගෙවන්නම වෙනවා. දුන්නාසේ බුද්ධත්වයේ ළඟා කරගන්න කලින් දුෂ්කර ක්‍රියා කරපු බව අපි දන්නවා. ඒ හැමෝටම මේ දුෂ්කර ජීවිතේ ගෙවන්න සිද්ධ වෙනවා. ඒකේ අරුමයක් නෑ දුවේ පුතේ. එහෙමනම් මං හිතනවා වත්සානය කියලා කියන්නේ සෝබාදහමේ අපූර්ව චමත්කාර අවස්ථාවක් අරගෙන තමන්ගේ ජීවිතය විවරණය කරපු අපූර්ව නිර්මාණයක් නේද? ඔබට දැනෙනවා නම් දැන් ජීවිතේට සමුදෙන්න කාලයයි කියලා මතක් කරන්න රත්නශ්‍රී වත්සානය දුෂ්කරයි කියා හැරයා යුතුද ජීවිතය කටුපොකුර සිපගනිමු හෙට මලක් වනු පිණිස. ඔබ විභාගෙට මේක ලියනකොට මතක තියාගන්න සජීවී අජීවී දේවල් වලට සජීවී බව දීලා උත්ප්‍රේක්ෂා අලංකාරය. ඊට පස්සේ ජීවිතය පිළිබඳ විවරණය කරනවා සෝබාදහම ඇසුරින්. ඊළඟට ඔහු විශාල අලංකාර ප්‍රමාණයක් යොදාගෙන තියෙනවා. මනා ලෙස පද සංගඨනය කරලා තියෙනවා. ඒ වගේම එක පැත්තකින් සෝබාදහම විවරණය කරනවා අනිත් පැත්තෙන් ජීවිතය විවරණය කරනවා. මේ අපූර්ව නිර්මාණය අපි මේ විදියට රස විඳලා හමාර කරනවා. එහෙමනම් මාත් එක්ක එකතු වුණාට ඔයාලා හැමෝටම ස්තුතියි. සුබ දවසක්.